Hi, welcome back to my YouTube channel. ඉතින් අද මං කරන්න හදන්නේ මේ 3D pen unboxing එකක්. මං ළඟ මේ box දෙකක් තියෙනවා. බලමු අපි මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මං මේවා ගොඩක් දැකලා තියෙනවා YouTube videos වලින් නම්. හැබැයි කවදාවත් අරගෙන බලලා නම් නෑ. බලමු. ඉතින් මේ බොක්ස් එකේ තියෙනවා පෙන් එකක්. ඊට පස්සේ තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එක ලියලා තියෙන කාඩ් එකක්. චාජින් පොයින්ට් එකක් තියෙනවා. තව මේ කූරු වගයක් තියෙනවා. බලමු අපි මොනවද කියලා. මේක නම් මං මොකද්ද කියලා දන්නේ නෑ ඇත්තටම. බලමුකෝ. ඉතින් මේක තමයි දෙවෙනි බොක්ස් එක. මේකේ අරකට වඩා ගොඩක් දේවල් තිබ්බා. අරකේ එහෙම ලොකුවට දෙයක් තිබ්බේ නෑනේ. මේකේ මේ බෝඩ් එක තිබ්බා. තව පෙන් එකයි මේ පාට කූරු ටිකයි චාජරේයි වෙනම තිබ්බා. මේ පළවෙනි පැකේජ් එකේ තිබ්බා මේ වගේ විනිවිද පේන බෝඩ් එකකුයි කූරකුයි ඉන්ස්ට්‍රක්ෂන් බුක් එකයි තව මෙහෙම කාඩ් ගොඩකුයි තිබ්බා. එතකොට අපිට මේ කාඩ් වල තියෙන වගේ ඒවා හදන්න පුළුවන් ඇති. කියුට්. අයියෝ. මේකත් හොඳයි නේ. ඔව් බත් කූරා. මං මෙන්න මේ ඩිසයින් එක හදලා බලන්න හදන්නේ. මොකද ලොකුවට කූරු නැති නිසා අපිට මේ ඔක්කොම ඩිසයින් හදන්න බැරි වෙයි. මේ ඔන් බටන් එක තියෙන්නේ. ඒකෙන් ඔන් කළා. මගේ එක මෙහෙම තමයි ආවේ හාට් එක. පොඩි එක්කෙනෙකුටත් හදාන්න පුළුවන් මට ඒක හදාගන්න බැරි වුණානේ. ඊට පස්සේ මේක නිකන් වේලෙනකන් ටිකක් වෙලා ඉඳලා මෙන්න මෙහෙම කරාම ගැලවිලා එනවා. ටඩා! මගේ හාට් එක. මෙන්න. ඒක හැබැයි මේ මීට වඩා හොඳට කරන්න තිබ්බා. දැන් මේ දෙවෙනි පෙන් එකේ එක කරන්න කියලා තමයි මම හිතුවේ. ඒක අනිත් එක වගේ නෙමෙයි චාර්ජරයට ගහලා තමයි කරන්න ඕනේ. අර පළවෙනි පෑනෙන් නම් ලේසියි හදන්න. හැබැයි මේ පෑනෙන් නම් අමාරුයි මගේ අතත් පිච්චුණා. ඉතින් අරකෙන් හදපු එක තමයි මේ. ඒක හැබැයි අරකට වඩා ලස්සනයි නේ. ඒ වුණාට ඒක අමාරුයි මගේ අතත් පොඩ්ඩක් පිච්චුණා ඒක කරන්න. අපි මේ දෙක තමයි හැදුවේ. අනිත් චැනල් වල පෙන්නනා වගේ ලේසි නම් නෑ හදන්න අමාරුයි ටිකක්. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ෂෙයා නොකරත් කමෙන්ට් එකක්වත් දාන්න. බයි..